පිළිගන්නවා අදත් ඔයාලා ලක්ෂාන්ට YouTube channel එකට. ඉතින් ඔයාලා දන්නවද අපේ මේ ස්මාර්ට් ෆෝන් එක හදද්දි කම්පැනි එකෙන් ස්පීඩ් එක අඩු කරලා තමයි අපිට දෙන්නේ. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් අපේ ෆෝන් එකේ app එකක් ඕපන් කරද්දි ෆොටෝ එකක් ඕපන් කරද්දි ඔයාලට මෙන්න මේ වගේ ලස්සන ඇනිමේෂන් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ඇනිමේෂන් එකෙන්ද අපිට ඉක්මනින් අපේ ෆෝන් එකේ වැඩක් කරන්න තියෙන වෙලාව නැති වෙනවා. ඉතින් මම අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ ඇනිමේෂන් එක තියෙන වෙලාව අඩු කරලා කොහොමද අපේ ෆෝන් එක ස්පීඩ් කරගන්න කියන එක ගැන. හරි ඉතින් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. වීඩියෝ එකට යන්න කලින් තාම ඔයා මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න කියලා කියනවා. හරි ඉතින් අපි වැඩි කතා කරන්නේ නැතුව ඉක්මනට යමු වීඩියෝ එකට. මුලින්ම කියන්න ඕනේ මේකට කිසිම app එකක් ඕනේ නැහැ. අපේ ෆෝන් එකේම තියෙන setting එක කරා මේක කරගන්න පුළුවන්. දැන් ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ ෆෝන් එකේ තියෙන setting app එක open කරගන්න එක. open කරගත්තට පස්සේ ඔයාගේ develop option on කරගන්න ඕනේ. develop option on කරගන්නවා දන්නේ නැත්නම් මම දැන් කියලා දෙන්නම්. ඒකට ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ ෆෝන් එකේ build number එක හොයාගන්න එක. ඉතින් ඒක තියෙන්නේ මෙන්න මේ about phone කියන එක ඇතුලේ. ඔයාගේ ෆෝන් එකේ about phone එක කියන්නේ ඔයාගේ ෆෝන් එකේ විස්තර තියෙන තැන හොයාගන්න. හොයාගෙන ඔයා මෙන්න මේක ඇතුලට යන්න. මේක ඇතුලට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ build number කියලා එකක්. ඔයා මේ build number එක හොයාගත්තට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මේක උඩ හත් වතාවක් touch කරන එක. ඉතින් මම මේ විදියට හත් වතාවක් මෙන්න මේක උඩ touch කරනවා. touch කරාට පස්සේ මෙන්න මේ විදියට notification toast එකක් පහලින් බලා ගන්න පුළුවන්. you are now a developer කියලා. එහෙම වැටුණාට පස්සේ ඔයා මෙතනින් back වෙන්න. back වුණාට පස්සේ අලුතෙන් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන setting එකක් developer options කියලා. ඔයා මෙන්න මේක ඇතුළට යන්න. සමහර විට ඔයාට මේක හොයාගන්න බැරි වුණොත් ඔයා settings වල search bar එකේ search කරන්න develop option කියලා. search කරගත්තට පස්සේ මෙන්න මේ විදියට develop option setting එක ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදියට පුළුවන් ඔයාට ඒක හොයාගන්න. හොයාගත්තට පස්සේ ඔයා develop option ඇතුළට යන්න. ඒකට ගියාට පස්සේ මෙන්න මේ විදියට settings ගොඩක් බලා ගන්න පුළුවන්. ඔයා මෙතනින් ටිකක් පහළට යන්න. පහළට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් drawing කියන එක යටතේ මෙන්න මේ විදියට window animation scale, transmission animation scale, animated duration scale කියලා මෙන්න මේ විදියට settings තුනක් තියෙනවා. ඉතින් දැන් ඔයා කරන්න ඕනේ මෙන්න මේ settings තුනම වෙනස් කරගන්න එක. ඔයාට කැමති එකක් උඩ මෙතනින් touch කරගන්න. touch කරගත්තට පස්සේ මෙන්න මේ විදියට option ටිකක් බලා ගන්න පුළුවන්. මෙතන default අපි phone එකේ වැඩිලා තියෙන්නේ 1x කියන එක. ඉතින් මේ 1x කියලා කියන්නේ තප්පරයක් කියන එක. ඒ කියන්නේ අපි app එකක් open කරද්දී app එකක් close කරද්දී මෙන්න මේ වගේ වෙලාවල් වලට තප්පරයක් ඇතුළට තමයි මෙන්න මේ animation එක වෙලා අපිට ඕන දේ සිද්ධ වෙන්නේ. ඉතින් මෙන්න මේක නිසා අපිට අපේ phone එකේ වැඩ ඉක්මනට කරගන්න බැරි වෙනවා. ඉතින් දැන් අපි කරන්න ඕනේ මෙතන තියෙන .5x කියන option එක මෙතෙන්ට දෙන එක. මේ .5x කියන්නේ 0.5 කියන එක. ඉතින් මේ option එක දුන්නට පස්සේ මෙන්න මේ අපි app එකක් open කරද්දි close කරද්දි සිද්ධ වෙන animation එක වෙන්නේ තප්පරෙන් භාගකදී. එතකොට අපි app එකක් open කරද්දි වෙනදට වැඩිය ඉක්මනට අපේ app එක open වෙනවට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් දැන් ඔයා කරන්න ඕනේ අර settings තුනටම .5x කියන option එක දෙන එක. හරි ඉතින් මේ settings තුනම හදාගත්තට පස්සේ ඔයාගේ ෆෝන් එක වෙනදට වැඩිය දෙගුණයක් ස්පීඩ් වෙලා තිනවට බලා ගන්න පුළුවන් වෙයි. ඒ වගේම මෙන්න මේ setting එකම පාවිච්චි කරලා ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එක 10 ගුණයක් ස්පීඩ් කරන්න. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ අපි කලින් හදාගත්ත settings තුනටම animation off කියන option එක දෙන එක. ඉතින් ඒක දුන්නට පස්සේ වෙන්නේ අපි app එකක් open කරද්දි close කරද්දි වෙන animation එක නැති වෙන එක. එතකොට අපි app එකක් open කරද්දි close කරද්දි animation එකක් එන්නේ නැතුව අපි touch කරපු සැනින් එකපාරට app එක open වෙනවාට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මේක කරාම ඔයාගේ phone එක ගොඩක්ම speed එකේ වාට ඉක්මනින් වැඩ කරගන්න පුළුවන්. හැබැයි මම නම් හිතන්නේ සාමාන්‍යයෙන් අපි මේ විදිහට app එකක් open කරද්දි close කරද්දි animation එකක් තියෙනවා නම් හොඳයි. ඒ නිසා ඔයා .5x කියන option එක දාලා තියාගන්න. හරි ඉතින් මේකට තමයි අද වීඩියෝ එකෙන් ගේන්න ඕනේ. මම හිතනවා අද වීඩියෝ එක අතට ගොඩක්ම වැදගත් වෙයි කියලා. ඉතින් වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට like එකක් දාන්න, comment එකක් දාන්න, තවත් යාළුවෙකුට දැනගන්න share කරන්න. ඉස්සරහටත් මෙන්න මේ වගේ තාක්ෂණික වීඩියෝස් බලන්න අනිවාර්යයෙන්ම subscribe කරලා එකතු වෙන්නේ නැති කෙනෙක් නම් දැම්ම පහළ තියෙන subscribe button එක press කරලා notification bell icon එකත් all දාලා එකතු වෙන්න කියලා කියනවා channel එකත් එක්ක. හරි ඉතින් මේ වගේ ඔයාට වැදගත් වෙන තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. මම ලක්ෂාන්.